ආයිබෝන් කිලි පිළිගන්නවා ලංකා.com YouTube channel එකට. ඔන්නේ යාළුවනි තවත් එක අවස්ථාව වීඩියෝ එකක් මම අරන් ආවා. ඔයාල තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. Channel එකට video එකක් දාපු ගමන් දැනගන්න ඊතරම් තියෙන පුච්චි bell icon එකක් active කරගන්න ඉතින් යාළුවනේ. වැඩි කතා නැතුව අපි යමු අද video එකට. සේවකීන් කඩමින් අවශ්‍ය කර තිබේ යාළුවනේ අවශ්‍ය. ඔබට අවශ්‍ය සුපිරි ක්‍රියාවක් තමයි යාළුවනේ. නිෂ්පාදන අංශ නිලධාරීන් නිෂ්පාදන සහායක වැනි කම්කරු වේස්ත්‍රේ ඉහළම වැටුප් සහිත රැකියා අවස්ථාර සත්‍යල් දින ඔයාලුනේ ඉතින් ඔයාලට පුළුවන් සීලුම දීමනා සමග රුපියල් 45000කට වැඩි වැටුපක් ලබා ගන්න ඉතින් ඔයාලුනේ ආහාර පාන නවයන් පසුගම් ප්‍රවාහනය රක්ෂණා වර්ණ EPF ETF අතිකාල දීමන මේ සීලුම දේවල් වලට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා විවාහකින් හා කණ්ඩායම් වශයෙන්ද බදවා ගන්න කියලා තියෙනවා ඉතින් ඔයාලුනේ මේ සීලුම වැඩි විස්තර දැනගන්න මෙන්න මේ ෆෝන් නම්බර් එක කතා කරන්න 0170038669 කියන දුරකථන අංකයට අමතලා මෙන්න මේ වැඩි විස්තර දැනගන්න තියාලුනේ මම නැවතත් ඔයාලට කියන්නම් නිෂ්පාදන අසනින් ද්වාරේ නිෂ්පාදන සහාය කරණි කම්කරු ක්‍රීස්තේ ඉහළම වැටුප් සහිත රැකියා අවස්ථාර සත්‍යම යාලුනේ මම අද ඔයාලට ගෙනාවේ වීඩියෝ හොඳනම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා යන්න යාලුනේ තවත් රැකියා අවස්ථා වීඩියෝ ගැන අපි හම්බෙමු ඔයාලට සුබ දවසක්